දෙහිවලෙන් සබ්මැරින්, ෂවර්මා, බර්ගර්, ක්‍රිස්පි චිකන්, කොත්තු, පැස්ටා සහ ෆ්‍රයිඩ් රයිස් කන්ඩ පුළුවන් සුපිරි කඩයක් ගැන ඔයගොල්ලෝ දන්නවද? මේක තමයි Kingdom of Subs. මේගොල්ලන්ගේ කඩය හැමදාම හවස 3:00 ඉඳන් රාත්‍රී 11 වෙනකන් විවෘතයි. අපි මෙතනින් try කළේ crispy chicken sub, tandoori chicken sub සහ චිකන් සිංගර් බර්ගර්. මේවා වල රස නම් නියමයි. ඔයගොල්ලොත් දෙහිවල හොස්පිටල් රෝඩ් එක අවට ඉන්නවා නම් මෙහෙන් දවසකට try කරලා බලන්න. ක්‍රිස්පි චිකන් සබ් එක රුපියල් 300ක්, තන්දූරි චිකන් සබ් එක රුපියල් 800ක්, චිකන් සිංගර් බර්ගර් එක රුපියල් 950ක් විතරයි වුණේ. ඔයගොල්ලොත් බජට් එකට සබ්මැරින් සහ බර්ගර්ස් කන්ඩ තැනක් හොයාගෙන ඉන්නවා නම් මෙහෙන් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. මේගොල්ලන්ගේ කඩේ ලොකේෂන් එක ඔයගොල්ලන්ට Google Maps එකේ Kingdom of Subs කියලා ටයිප් කරොත් ලේසියෙන් හොයාගන්න පුළුවන්. මේගොල්ලන්ගේ ව්‍යාපාරයට උතුරන්නම හරියන්න ඕන කියලා Beautiful Stories අපි සුබ පතනවා. ඔයගොල්ලොත් මේ පැත්තට ගියොත් මේ කඩයට ගිහින් මේගොල්ලන්ගේ බිස්නස් එකට සපෝට් එකක් දෙන්න. ඒ වගේම මෙහෙන් කාලා තියෙනවා නම් මේ කෑම වල රස කොහොමද කියලා කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. මේ කඩේ නම හොඳටම මතකයි නේද? Kingdom of Subs හොඳේ. අපි ආයෙමත් මේ වගේ තවත් ලස්සන වීඩියෝවකින් මුණ ගැහෙමු. එතකන් පරිස්සමින් ඉන්න. ජය වේවා.